උදපාදී දහම ඇස පහළ වේවා ධර්මය දකීවා. තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දෙනාටම. සසර ගමන නිවන මඟ තථාගත බුදුබණ දසවන් සනසන මොහොතක චක්කුම් උදපාදී සද්ධර්ම දේශනා මාලාවේ අද දේශනය මෙලෙසින් ආරම්භ වනවා. වැඩමුකට වැඩහිඳින පූජනීය කෝරළයාගම සරණතිස්ස පින්වත් ස්වාමින් වහන්සේ අපි සාදුනාද පවත්වමින් පිළිගනිමු. සාදු සාදු සාදු. මජ්ක්‍ධිම නිකායේ මූල පණ්ණාසකේ විතක්ක සන්ඨාන සූත්‍රය ඇසුරෙන් විශේෂයෙන්ම භාවනාවෙහි අධිචිත්තේහි යෙදුන භික්ෂූන් වහන්සේලා අරමුණු කරගනිමින් භාවනා යෝගී සැමට වටිනා අවවාද රැසක් පැහැදිලි කරමින් පවත්වන ලද ධර්මානුශාසනාවේ තුන්වන දේශනාවයි මෙතෙන් සිට ආරම්භ වන්නේ. මහරගම නාවින්න රාජමහා විහාරයේ පැවැත්වෙන මෙම දේශනා මාලාව දැනට පවතින සෞඛ්‍ය ආරක්ෂිත තත්ත්වය හේතුවෙන් බෞද්ධ ගුවන්විදුලිය විසින් විශේෂයෙන් පටිගත කරන ලද්දක් බව කරුණාවෙන් සලකන්න. අද දින දේශනාව බෞද්ධ ගුවන්විදුලිය මගින් ප්‍රචාරය කිරීම සඳහා පූර්ණ දායකත්වයේ දරන පෙළියන්දල ස්වාරපොළ කොස්පැලෑන වත්ත පදිංචි WG ආයේෂා මාධවී මහත්මියගේ ප්‍රධාන අරමුණ වන්නේ මෙම දෙසැම්බර් මාස 25 දිනට 57 වන ජන්මදිනයේ යෙදෙන LAD අයිරාංගනී මෑණියන් වහන්සේට සුබ උපන් දිනයක් මෙන්ම නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමයි. එලෙසින්ම WG විමලසේන පියාණන්ට නිදුක් නිරෝගී සුව සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමටත් දෙසැම්බර් මාස 22 වන දිනට ජන්මදිනය යෙදෙන WG මහේෂ් චාමින්ද වැඩිමහල් සොයුරාට නිදුක් නිරෝගී සුව සහ දීර්ඝායුෂ මෙන්ම තම ව්‍යාපාර කටයුතු සඳහා ආශිර්වාද කිරීමටත් WG දිනේෂ් අනුරාධ බාල සොයුරාට සහ SA දිනුක් තිවෙන් පුංචි පුතණුවන්ට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත් 15 වසරකට පෙර අභාව ප්‍රාප්ත VR සෝමාවතී සහ HM මිසිනෝනා මිත්තනියන් දෙපළටත් අභාව ප්‍රාප්ත ආර්යදාස සීයා සහ ගිරිගෝරිස් ගමගේ සීයාටත් සිව් වසරකට පෙර අභාව ප්‍රාප්ත කේ අමරාවතීද සිල්වා තම නැන්දනියටත් දස වසරකට පෙර අභාව ප්‍රාප්ත හෝමාගම විසූ වෙල්සන් කරුණානායක බාප්පාටත් පසුගිය වසරේ අභාව ප්‍රාප්ත HM ගුණරත්න මාමාද ඇතුළු දෙපාර්ශවයේම පරලෝ සැපත් සියලුම ඥාතීන්ට හා සංසාරගත සියලුම ඥාතීන්ටත් පින් අනුමෝදන් කිරීමටත් එවැගේම පින්වත් දේශකයන්න් වහන්සේටත් වැඩසටහන සංවිධානය කළ සැමටත් බෞද්ධ මාධ්‍යාලයේ සැමටත් ධර්ම ශ්‍රවණය කළ සැමටත් සුජීවත්ව සිටින පවුලේ සියලුම ඥාති හිත මිත්‍රාදීන්ටත් උතුම් ධර්මාවබෝධය පිණිසම මේ කුසලය හේතු වේවා යන ප්‍රාර්ථනාවෙන් එම පින්වතුන් මෙහි දායකත්වයෙන් කටයුතු කරනවා. දේශනා මාලාව ඉදිරිපත් කිරීමේ සංකල්පය සහ සංවිධායකත්වයේ දරනු ලබන්නේ හේමක ඩයස් මහතා සහ රාජී ඩයස් මැතිණියයි. එහෙමනම් පින්වත් දේශකයන්න් වහන්සේට මේ ගෞරවනීය ආරාධනාව අද දේශනය පවත්වන්න. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං
ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි අදත් බොහොම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සියලු දෙනාම සැදී පැහැදී සූදානම් වෙන්නේ චක්කුම් උදපාදි ධර්ම දේශනා මාලාව යටතේ තවත් උතුම් ධර්ම දේශනාවක් ශ්‍රවණය කිරීම සඳහා පින්නතුනි චක්කුම් උදපාදි මේ ධර්ම දේශනා මාලාව අපි පහුගිය කාලේ දිගටම සිදු කරන්නට යෙදුනේ මහරගම නාවින්න රාජමහා විහාරස්ථානයේදී. නමුත් වර්තමානයේ පවතින මේ වසංගත තත්ත්වය නිසා මේ ධර්ම දේශනා මාලාවට සම්බන්ධ මේ දිනවල ප්‍රචාරය කරන මෙම ධර්ම දේශනාවන් විහාරස්ථානයේදීම පෞද්ගලිකව පටිගත කරලා ප්‍රචාරය කරවන්න කටයුතු සංවිධානය කරලා තියෙනවා. එහෙම දේශනා කරපු දේශනාවක් තමයි අදත් මේ ඔබ ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි මේ උතුම් ධර්ම දේශනා මාලාව තුළ අපි පහුගිය සති දෙකක සාකච්ඡා කරන්නට යෙදුනේ මජ්ක්‍ධිම නිකායේහි සඳහන් වන විතක්ක සණ්ඨාන කියන සූත්‍ර දේශනාව. අද ධර්ම දේශනාවෙන් බලාපොරොත්තු වෙන්නේ විතක්ක සණ්ඨාන සූත්‍රයට සම්බන්ධ තුන්වෙනි ධර්ම දේශනාව දේශනා කරන්න. දෙවෙනි ධර්ම දේශනාව අපි නිමා කරන්න යෙදුනා රාගයට ප්‍රතිපක්ෂ වුණ භාවනාව අසුභ භාවනාව හැටියට සිහිපත් කරමි. සත්වයේ කෙරෙහි රාගයක් ඇති වුණොත් ඒ රාග සහගත සිතුවිල්ල නැති කර ගැනීම සඳහා අසුභ භාවනාව වඩන්න කියලා පැහැදිලි කළා. සංස්කාරයක් කෙරෙහි බැඳීමක් ඇති වුණොත්
ඒ අකුසල චිත්තේ දුරු කර ගැනීම සඳහා අනිත්‍ය භාවනාව වඩන්න කියලා කරුණු පැහැදිලි කළා. සත්වයේ කෙරෙහි ද්වේෂයක් ඇති වුණොත් ඒ ද්වේෂය මැඩ පැවැත්වීම උදෙසා මෛත්‍රිය වඩන එක බොහොම හොඳයි කියලා අපි සාකච්ඡා කළා. සංස්කාරයක් කෙරෙහි නම් ද්වේෂය ඇති වුණේ ඒ ද්වේෂය මැඩගන්න ධාතු මනසිකාරය වඩන්න කියලා අපි කරුණු පැහැදිලි කළා. ඊට අමතරව මෝහයට උපනිශ්‍රය ධර්මතා 5ක් තියෙන බව අපි සාකච්ඡා කරන්නට යෙදුණා. මේ ටික මේ අකුසල් වලට කෙලින්ම විරුද්ධ වෙන නිසා මෙහෙම දක්වලා තියෙන බව සඳහන් කරනවා. පිළිතුරේ අපි දෙවෙනි ධර්ම දේශනාව එතනින් නිමා කරන්නට යෙදුණා. තුන්වෙනි ධර්ම දේශනාව අපි එතන ඉඳලා ආරම්භ කරමු. එතකොට පළමු ක්‍රමයේදී කුසලය සහිත අරමුණක් බොහෝ වාර ගානක් මෙනෙහි කිරීමෙන් අකුසල් සහිත අරමුණු මැඩලන්න පුළුවන් කියන කාරණාව අපි සාකච්ඡා කරන්නට යෙදුණා. ඒ සඳහා උදාහරණයක් පැහැදිලි කරනවා. නැවතත් පිළිතුරු මේ වඩුවේ ලොකු ලීයක් ඒ ලීයට වැදිලා තියෙන ලොකු ඇණයක් ගලවන්න වෙච්චහම කුඩා ඇණයකින් පහර දීලා Tamanට ගලවන්න උවමනා ඇණය ටික ටික එළියට ඇද ගන්නවා කියලා සඳහන් කරනවා. එහෙම මහ ඇණය බුරුල් කරගත්තට පස්සේ අතින් ඇදලා අරගෙන එළියට විසි කරලා දානවා. උදාහරණයක් සිහිපත් කළොත් නැවත වතාවක් වඩුවෙකුට අවශ්‍ය වෙලා තියෙනවා ලීයකට ගහලා තියෙන ලොකු ඇණයක් ගලවලා අයින් කරන්න. ඒ ඇණය ගලවා ඉවත් කිරීමට යොදන ක්‍රමය හැටියට වඩුව තෝරගන්නේ කුඩා ඇණයක් අරගෙන ලොකු ඇණේ වටේටම ඒ කුඩා ඇණෙන් ගහනවා. කුඩා ඇණෙන් එහෙම පහර දෙමින් ලොකු ඇණේ ටික ටික බුරුල් කරනවා. බුරුල් වුණාට පස්සේ අතින් හොලවන්න පුළුවන් ප්‍රමාණයට බුරුල් වුණාම අතින් හොලවලා ඇදලා අරගෙන අහකට දානවා. අන්න ඒ ඇණය වැදිලා තියෙන ලීය මෙතන සඳහන් කරනවා තමන්ගේ හිත වාගේ දකින්න කියලා. ඊළඟට සඳහන් කළා ඒ ලීයට වැදිලා තියෙන ලොකු ඇණය වගේ දකින්න කියනවා හිතට ආපු අකුසල විතර්කය. පින්නතුනි ඊළඟට ඒ ලොකු ඇණය ගලවන කුඩා ඇණය අසුභ භාවනාවේ කුසල නිමිත්ත හැටියට දකින්න කියලා කියනවා. අපි ඒක කලින් විස්තර කරන්නට යෙදුනා මේ අසුභ භාවනාව පිළිබඳව. එහෙම කුඩා ඇණෙන් තට්ටු කරලා ලොකු ඇණේ ගැලවීම දකින්න කියනවා අසුභ භාවනාවෙන් රාග නිමිත්ත ගලවලා අහකට දානවා වගේ කියන කාරණාව. පළමුවෙනි ක්‍රමයේ මේ කාරණාව පැහැදිලි කරනවා. විතක්ක සංඨානේ පළවෙනි ක්‍රමයයි අපි මේ විස්තර කරන්නට යෙදුනේ. දේශනා දෙකකින්ම විස්තර කරලා අද තුන්වෙනි දේශනාව ආරම්භ කරන වෙලාවෙත් මේ දක්වපු කරුණු ටික ඒ පළවෙනි කාරණාවටමයි දැක්ුවේ. ඊළඟට අපි සාකච්ඡා කරමු මේ විතක්ක සංඨාන සූත්‍රයේ තියෙන දෙවැනි කාරණාව මොකක්ද? අකුසලයේ මඩින්න පැහැදිලි කරපු දෙවැනි කාරණාව. පිළිතුරේ දෙවැනි ක්‍රමයේ සඳහන් කරලා තියෙනවා ඡන්දය, ද්වේෂය, මෝහය භාවනා කරන වෙලාවට හෝ විවේකීව ඉන්න වෙලාවට මෙම අකුසල විතර්ක
තමන්ගේ හිත තුළ ඇති වෙනවා නම් මේ අකුසල විතර්ක පහළවීමේ ආදීනවේ මනාව මෙනෙහි කරන්න කියලා. තමන්ගේ හිත ඇතුලේ අකුසල් උපදිනකොට තමන්ට මොකක්ද වෙන්නේ? ඒ අකුසල චේතනාවෙන් තමන්ට හම්බ වෙන ඵලය මොකක්ද කියන කාරණාව මනාව මෙනෙහි කරනවා. පුනිතනි අකුසල චේතනාවේ ඵලය දුගතිය. ආන් ඒ කාරණාව හොඳට මෙනෙහි කරලා සංසාර බය ඇති කරගන්න කියලා සඳහන් කරනවා. මෙන්න මේ සිතුවිලි අකුසල්, මේ සිතුවිලි වැරදි. මෙහෙම සිතුවිලි මෙනෙහි කිරීමෙන් දුක්ඛ විපාක විඳින්න සිද්ධ වෙනවා. ආන් එහෙම හිතලා තමන්ගේ සිතේ උපදින අකුසල චෛතසිකයේ මැඩගන්න උත්සාහ දරන්න කියලා කියනවා. මොකද පින්නතුනි සමහර අකුසල් සිතුවිලි සෝමනස්ස සහගතයි. සතුටු සිතින් තමයි මෙනෙහි කරන්නේ. ඒ කාරණාව අපි හැමෝටම මං හිතන්නේ හොඳට ප්‍රත්‍යක්ෂයි. රාග සිතුවිල්ලක් වේවා, ද්වේෂ සිතුවිල්ලක් වේවා, මෝහ සිතුවිල්ලක් වේවා. අපි ඊටාම සතුටින් මෙනෙහි කරන වෙලාවක් තියෙනවා. එක්ක කාරණාවට එළඹෙන්න කලින් මේ රාග දැකපු රූපයක් පිළිබඳව ඇති වුණ රාගයක්, ඒ රූපය පිළිබඳව මෙනෙහි කර කර විවිධාකාර රාගසිත උපදව හිතින් සතුටු වෙනවා. මේ ආවර්ජනය කරන්නේ අකුසලයක්. නමුත් සෝමනස්ස සහගතයි. තවත් වෙලාවක එහෙම රාගයක් ඇති වුණ තැන සිත පාලනය කරගන්න බැරුව රාගික ක්‍රියාවන්හි යෙදුන අවස්ථාවන් පිළිබඳව කල්පනා කර කෙටින් සතුටු වෙන්න පුළුවන්. තවත් වෙලාවක ද්වේෂය නිසා තව කෙනෙකුට කරන නපුරක්, කරදරයක්, හිරිහැරයක් පිළිබඳව හිතා සැලසුම් කර සතුටු වෙන්න පුළුවන්. සමහර කෙනෙකුට කරදරයක් කරලා සතුටු වෙන්න පුළුවන්. සෝමනස්ස සහගතයි. නමුත් පින්නතුනි සතුටු සිතින් යුතුව මේ කාරණා කල්පනා කෙරුවට විපාකය නම් ඊටාම දුක් සහිතයි. මේ හැම අකුසල විපාකයක්ම බුදුරජාණන් වහන්සේ අපිට මේ සසර කෙරවල කරගන්න මෙන්න මෙහෙම කටයුතු කළ යුතුයි කියලා යම් උපදේශයක් ලැබලා දීලා තියෙනවා නම් භාග්‍යතුන් වහන්සේගේ අවවාදයට පටහැනි. මොකද පින්නතුනි අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ සබ්බ පාපස්ස අකරණ. ඒ කීවේ කයෙන් වචනයෙන් කරන අකුසල් වලට විතරක් නෙමෙයිනේ. සිතින් උපදින අකුසල් පිළිබඳවත් මේ කාරණාව එහෙම්මම සාධාරණයි. සබ්බ පාපස්ස අකරණ. සියලු පව් නොකරන්න. ඒ සිතින්ද, කයින්ද, වචනයෙන්ද කියලා ભેදයක් නැහැ. යම් පාපයක් කෙරෙනවා නම් සිතින්, කයින්, වචනයෙන් ඒ හැම අකුසලයක්ම දුරු කරන්න කියලායි දේශනා කරන්නේ. එහෙම දේශනා කරලා තියෙන කොටත් අපි තවමත් අකුසල විතර්කම ඇති කර ගන්නව නම් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් හැටියට පින්නතුනි අපි වැරදි කරුවෙක්නේ. භාග්‍යතුන් වහන්සේ එපා කියපු දෙයක් නේ අපි කරන්නේ. ශිෂ්‍යයෙකුට ගුරුවරයා යම් කාරණාවක් කිරීම සම්බන්ධයෙන් එපා කියලා අවවාද කරනවා නම් ඒ ශිෂ්‍යයා නැවත නැවත ඒ වරදම නම් කරන්නේ ඒ ශිෂ්‍යයා වැරදිකාරයෙක්. පොලිසියෙන් උසාවියෙන් දඬුවම් ලැබපු පුද්ගලයෙකුට අවවාද කරලා තිබුණාම මේ වැරද්ද නැවත කරන්න එපා කියලා. නමුත් ඔහු නැවත නැවත ඒ වරද කරනවා නම් ඔහු ආපහු වැරදිකාරයෙක්.
එමනම් භාග්‍යතුන් වහන්සේගේ වචනයට කීකරු නැති අපි හැම කෙනෙක්ම මෙතන වැරදිකාරයෝ. සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝක සත්වයාට යම් අවවාදයක් කළා නම් ඒ අනන්ත කරුණා සිතුවිල්ලෙන් යුක්තමයි. අනන්ත මෛත්‍රී සහගත සිතුවිල්ලෙන් යුක්තමයි. සසර දුගතියෙන් එතර කරවීම සඳහාමයි. සංසාර විමුක්තිය උදා කර දීම සඳහාමයි. සතර අපායාදී දුකෙන් අපි නිදහස් කර ගැනීම සඳහාම බුදුරජාණන් වහන්සේලා ලෝකෙ පහළ වෙලා මෙසේ කළ යුතුයි මෙසේ නොකළ යුතුයි කියලා අපිට අවවාද කළා. මේ සංසාරේ ඔබටත් මටත් බුදුවරු කී දෙනෙක් නම් මුණ ගැහෙන්නේ නැද්ද? බුදුරජාණන් වහන්සේලා කී නමකගෙන් නම් බණ අහන්නේ නැද්ද? භාග්‍යතුන් වහන්සේ රූපකයෙන් දකින්න නැතත් මේ වාගේ බුද්ධාන්තරවල ඉපදිලා නිර්මල ශ්‍රී සද්ධර්ම රත්නයම අහලා නමුත් තමන්ගේ ජීවිතයට ඒ දහම් කරුණු එකතු කරගත්තේ නැතුව මේ සංසාරේ අපි කොච්චර වැරදි කරන්නේ නැද්ද? එහෙම නැත්තම් මේ සසරින් මිදෙන්න අපිට කටයුතු කරගන්න තිබුණ අවස්ථා බොහොමයි. මහා නාග රජතුමා ලලාට ධාතුන් වහන්සේ ළඟ වැඳගෙන බුදුරජාණන් වහන්සේට කියනවා වගේ ලලාට ධාතුන් වහන්සේට මෙන්න මෙහෙම සඳහන් කළා. මහන්න වේ මයං භන්තේ නිමුග්ගා දීඝ සම්භවී අපපතිස්සා අපපතිට්ඨා සංසාරාම චිරන්තහි. භාග්‍යතුන් වහන්සේ මේ මහා භවසාගරේහි අපි දීර්ඝ කාලයක් ගිලිලා හිටියා. ආර්යයන්ට අකීකරු වීම නිසා අපිට පිහිටක් නම් ලැබුණේ නැහැ. ඒ නිසා අති දීර්ඝ කාලයක් මේ සංසාරේ සැරිසරුවා. එහෙනම් පිහිටක් නොලැබුණේ දීර්ඝ කාලයක් සංසාරේ සැරිසරුවේ ආර්යයන්ට අකීකරු වෙච්ච නිසායි කියලා මහා නාග රජු සඳහන් කළා. එම්නම් පින්තුනේ බුදුරජාණන් වහන්සේට අපි තාමත් අකීකරුද? ඔබ හිතලා බලන්න. ඔබ භාග්‍යතුන් වහන්සේගේ කීකරු ශ්‍රාවකයෙක්ද? එහෙම නැත්නම් තාම භාග්‍යතුන් වහන්සේට අකීකරුයිද කියලා? භාග්‍යතුන් වහන්සේගේ සරණ ලැබෙන්නේ කීකරු ශ්‍රාවකයන්ට. ඒ නිසා උත්සාහ කරන්න මේ අවස්ථාව මගහර ගන්නේ නැතුව භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක සිව්වණක් පිරිස අතරේ වැරදිකරුවෙක් නොවි භාග්‍යතුන් වහන්සේට කීකරු ශ්‍රාවකෙක් බවට පත් වෙන්න. බුදුරජාණන් වහන්සේ එපා කියපු දේ නැවත නැවත කරනවා කියලා කියන්නේ අකීකරුයි කියන එකයි. ඉතිපි මේ විතක්කා අකුසල ඉතිපි මේ විතක්කා සාවජ්ජා. මෙසේ මේ විතර්ක අකුසලුත් වෙනවා. මෙසේ මේ විතර්ක වැරදිත් වෙනවා. මෙසේ මේ විතර්ක දුක්ඛ විපාකත් ගෙන දෙනවා. එහි ආදීනවත් භාග්‍යතුන් වහන්සේ මනාව පැහැදිලි කරලත් දෙනවා. ඒ ගැන පින්නතුනි අපි මෙහෙම හිතුවොත් අපි යම් තැනක ඉඳලා නිවන දිහාට යනවා කියලා ඇවිදගෙන යනවා. කුසලස්ස උපසම්පදා කියන ආකාරයෙන් තමයි අපි නිවන පැත්තට ඇවිදගෙන යන්නේ. කුසල් කිරීම නතර කරාම අපට ඊළඟට පහළ වෙන්නේ අකුසල් සිත්. මේ අකුසල් සිත් අපේ සිතේ වැඩෙන්න ඉඩ හැරියහම
අපි නිවන දිහාට ගමන් කරන එක අතහැරලා සතර අපාය දිහාට හැරිලා බලන් ඉන්නවා වගේ කියලායි කියන්නේ. එහෙම වුණහම නිවන තියෙන්නේ අපි යන පැත්තට නෙමෙයි විරුද්ධ පැත්තට. අපි යන්නේ වෙන පැත්තකට, නිවන තියෙන්නේ තව පැත්තක. එතකොට භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවකයෙක් හැටියටත් යන පැත්ත වැරදි. රහතන් වහන්සේලා ගිය පැත්තටත් නෙමෙයි පින්නතුනි අපි යන්නේ. එතකොට පින්නතුනි මේ ශාසනෙත් පෙන්වලා තියෙන කල්යාණ ගුණ අපිට ලැබෙන ප්‍රමාණය අඩු වෙනවා. පින්නතුනි අපි යන පාරේ එක පැත්තක නිවන, තව පැත්තක නිරය. මේ අකුසල සිතුවිල්ලත් එක්ක ඉන්න හැම මොහොතකම අපි යන්නේ අපාය පැත්තට. පින්නතුනි සෑහෙන්න හිතන්න තියෙන තැනක්. අකුසල සිතුවිල්ලත් එක්ක ඉන්න හැම මොහොතකම අපි යන්නේ අපාය පැත්තට. දවසට පැය 24යි. මේ පැය 24න් කුසල චිත්තයත් එක්ක ගත කරපු කාලය කොච්චරයිද? අකුසල සිතුවිලිත් එක්ක ගත කරපු කාලය කොච්චරයිද? බොහොම විවේකීව කල්පනා කරලා බලන්න. කුසල් ඇති වුණ කාලයයි අකුසල් ඇති වුණ කාලයයි අතර වෙනස කොච්චරද කියලා. පැය 24ටම සමහර වෙලාවට කෙනෙක් පැයක් දෙකක් එක දිගට කුසල චිත්තයක් තුල යෙදෙන අවස්ථාවක් හොයාගන්න බොහොම අපහසුයි. වැඩි කාලයක් අකුසල චිත්තයත් එක්කම නම් කටයුතු කළේ වැඩියෙන් අපි කරලා තියෙන අකුසල්. කුසල් කරලා තියෙන ඊටම අඩුයි. මේ සංසාරයෙන් එතර වෙන්න නම් වැඩියෙන් අපි ළඟ තියෙන්න ඕනේ කුසල්. අවුරුදු 60ක් 70ක් ජීවත් වෙනකොට අවුරුදු 10ක් විතර එක දිගට පින් කරලා මේ දවසකට පැය දෙක 3-4 සම්පූර්ණ කරලා කුසල් කරපු කාලය එකතු කරාම අවුරුදු 10ක් සම්පූර්ණ වෙනවා නම් අවුරුදු 70ක් ජීවත් වෙනවා නම් අවුරුදු 60ක් අකුසලයි කරලා තියෙන්නේ. අකුසල් පැත්ත එකතු කරාම. ඉතින් එතකොට මේ පිනුත් කළා කියලා කීවට මේ සසර බොහොම ලේසියෙන් දිනන්න පුළුවන් වෙයිද කියන කාරණාව පිළිබඳව අපි නැවත හිතලා බලන්න ඕනේ. එහෙම හිතලා ඔබ වැඩියෙන් කුසල චිත්තයකට එන්න. නිවැරදිව බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා පොරොන්දු වෙන්න බුදුරජාණන් වහන්සේට ස්වාමීනි දිවි හිමියෙන් පංචශීල ප්‍රතිපදාව මත පිහිටලා අකුසලයෙන් ඈත් වෙලා කුසලයේ සමාදන් වෙලා කටයුතු කරනවා කියලා. සතර අපාය ආදී භයානක දුක්ඛයන්ගෙන් මිදෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් එහෙම කරන එක වටිනවා. අකුසල් සිත මැඩගෙන නැවත කුසල් සිතක් උපදවා ගත්තහම තමයි අපි නිවන දිහාවට යන්නේ. නිවනට නැවත යොමු වෙන්නේ කුසල් සිත උද්දීපනය වෙන්නයි. එහෙම දේශනා කරලා තියෙන පින්නතුනි මේ රාග, ද්වේෂ, මෝහ සහිත අකුසල සිත්වල ආදීනවේ මෙනෙහි කර කුසල් සිතක්ම වර්ධනය කරගන්න උවමනා නිසායි. නිවන් මගේ ආපහු යනවා කියලා කියන්නේ තව කොයි තරම් කාලයක් මේ සංසාරයේ විඳින්නද? ඒසා දීර්ඝ කාලයක් මේ සසර මගේ අපි හැමදාම මනුෂ්‍ය වෙනව නෙමෙයි. අපි හැමදාම දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවල ඉන්නව නෙමෙයි. නරක, තිරිසන්, പ്രേත, අසුර කියන සතර අපාය සත්‍යයේ මහගෙදර හා සමානයි. අන්න ඒ නිසායි කුසල් සිත දියුණු කර ගැනීම සම්බන්ධයෙන්
බුදුරජාණන් වහන්සේ මේ තරම් කරුණු දක්වලා තියෙන්නේ. කාම සිතුවිලිත් නිරන්තරයෙන් හිතේ උපදිනවා. ඒ කාම සිතුවිලිත් සමග කාම මිත්‍යාචාර පැත්තට ගියොත් ලෝහකුඹ නිරයක් වගේ තැනක් සහිතව තවත් බොහෝ නිරාදුක් විඳින්න සිද්ධ වෙනවා. දේශේ සහිත වුණොත් ඒත් ඊටාම භයානක දුක්ඛිත තත්වයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. කෙනෙක් දේශේ නිසා තවත් කෙනෙක් දිහා රවල බලන්න පුළුවන්. දේශේ නිසාම වැරදි වචන තමන්ගේ කටින් පිට වෙන්න පුළුවන්. එහෙම වුණහම අපට එතනින් එහාට පින්නතුනි සංසාරේ ලස්සන නිල් පාට ඇස් ලැබෙන එකක් නැහැ. මොකද ද්වේෂ සහිත පුද්ගලයාගේ ඇස් දෙක රතු වෙනවා. දේශයෙන් පිරුණ පුද්ගලයාගේ මූණ දිහා බලහම ඇස් දෙක දිහා බලහම බයක් ඇති වෙනවා. සංසාරේ අපිටත් ලැබෙන්නේ රතු පාට එහෙම නැත්නම් ගුරු පාට වෙච්ච බොර පාට වෙච්ච ඇස් දෙකක්. ඒ නිරන්තරයෙන් මේ ඇස් දෙක දේශේ ප්‍රදර්ශනය කළා. දේශ සහිතව අන් අය දිහා බැලුවා මේ ඇස් දෙකෙන්. අන්න ඒ නිසා ප්‍රියමනාප ඇස් සංසාරයට හරි දුර්ලභයි. සතෙක් වෙලා ඉපදුනොත් මැරිලා ගිහිල්ලා විස සහිත සතෙක් වෙන්න තියෙන ඉඩකඩ ඊටාම ඉහළයි දේශ සහිතයි. නැවත මනුෂ්‍ය ලෝකෙට ආවත් ඊටාම කේන්ති යන පුද්ගලයෙක් බවට පත් වෙනවා. අපි අදත් කියනවා හොස්සාගෙන් මැස්ස යන්න බෑ වගේ කියලා. ඒත් කේන්ති යනවා. ආන් ඒ වාගේ ඊටාම ඉක්මනින් කේන්ති ගන්න කෙනෙක් බවට පත් වෙනවා නැවත මනුෂ්‍ය ලෝකෙට ආවත්. එහෙම කේන්ති යනවා කියලා කියන්නේ ආයිත් කුසල් නම් ලැබෙනව නෙමෙයි වැඩියෙන්ම අකුසල්ම රැස් වෙනවා කියන එකයි. ආන්ගේ කේන්තිය නිසා කල්යාණ මිත්‍රයෙකුට යම් හේතුවකින් වැරදි වචනයක් කියවුනොත් ඒ වෙනුවෙන් ආයිත් විඳවන්න සිද්ධ වෙනවා. පින්නතුනි දේශේ වඩන්න නැවත ප්‍රතිඵල හැටියට අපිට ලැබෙන්නේ ද්වේෂයමයි. ඒ වගේම මෙතන උදාහරණයක් සඳහන් කරලා තියෙනවා ලස්සන වෙන්න තම ශරීරයේ මනාව සරසගන්න කැමති ස්ත්‍රියක් වේවා පුරුෂයෙක් වේවා කවුරු හරි ඉන්නවනම් හතුරෙක් ඇවිල්ලා ඔවුන්ගේ බෙල්ලේ ගැරඬි කුණක් හරි මරුණු සුනකයෙකුගේ කුණක් හරි බැඳලා යනවනම් ඊටාම පිරිසිදුවට ඉන්න කැමති ඒ තැනැත්තා හෝ තැනැත්තිය අතිශයින්ම ලැජ්ජාවටපත් වෙනවා. බීතියට සහ දුකටපත් වෙනවා. අන්න ඒ වගේ අපිත් නිවන් දකින්න ඕනේ. බුදුන් සරණ යන්න ඕනේ. ඊටාම හොඳ කෙනෙක් වෙන්න ඕනේ කියා හිටියට ක්‍රියාවට යනකොට ඒ උතුම් මග ඒ උතුම් පිළිවෙතට ඊටාම විරුද්ධ නොගැලපෙන පිළිකුල් සහගත ප්‍රතිපදාවල නම් ඉන්නේ කුණු ඇඟ තවරාගෙන දුර්ගන්ධයෙන් පිරි කෙනෙක් හැටියට මිනිස්සු අතරට ගිහිල්ලා තමන් රාජකුමාරයෙක් කියලා කීවත් සමාජයේ කවදාවත් ඔහුට නම් ප්‍රිය කරන්නේ නැහැ. පිළිගන්නෙත් නැහැ. නමුත් මම හිතාගෙන ඉන්නවා මම උසස් කෙනෙක් කියලා. ඔබත් හිතන්නකෝ ඔබත් එහෙමද කියලා. අන්න ඒ වගේ තමයි අපි ප්‍රතිපදාවේ නැත්තම් කරන්නේ වැරදි වැඩ නම් අපි හොඳයි කියලා අපි හිතාගෙන හිටියට පින්නතුනි දෙවියන්ට ඊර්දිවන්තයන්ට ආර්යයන් වහන්සේලාට අපිව පේන්නේ අර ගෙරි කුණු ඇඟ තවරාගත්
අප්‍රසන්න පිළිකුල් සහගත පුද්ගලයෙක් වගේ. එහෙමනම් අපි තාමත් පිරිසිදු නෑ නේද කියන කාරණාව අපි නැවත නැවත හිතන්න ඕනේ. මොකද සමාජයට පෙන්වන්නේ සිල්වත්, විනයගරුක, ඊටාම හොඳ, ගෞරවනීය අය හැටියට. අපිත් එහෙම හිතාගෙන ඉන්නවා. අපි ඊටාම හොඳයි කියලා. අපි ඊටාම සිල්වත් කියලා. අපි අනුන්ගේ වන්දනාමාන ආදිය ලබන්න සුදුසු අය කියලා. නමුත් පින්නතුනි හිතාගෙන ඉන්නවා විතරයි. අභ්‍යන්තරයේ කුණු වෙලා තියෙන්නේ. රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, තවත් නොයෙක් අකුසල චෛතසිකයන්ගෙන් චිත්තසංතානය අපවිත්‍ර වෙලා. ඒකයි මම සඳහන් කළේ අභ්‍යන්තරයේ කුණු වෙලා තියෙන්නේ කියලා. කුණු වෙලා නම් කවුරුවත් කැමති නැහැ. දුර්ගන්ධයි, අප්‍රසන්නයි, පිළිකුල් සහගතයි. ආර්යයන් වහන්සේලාට අපි පේන්නේ අසූචි තවරගත්ත සත්තු වගේ වෙන්නේ ඇති. බලන්නවත් කැමති වෙන එකක් නැහැ. අපිට දුකක්, කරදරයක්, පීඩාවක්, තනිකමක් ඇති වුණාම අපි සමහර වෙලාවට කියනවා දෙවියන්ටවත් පේන්නේ නැද්ද මගේ දුක කියලා. කරදර ආපු වෙලාවට කියනවා දෙවියවත් නැද්ද අපිව බේරගන්න කියලා. නමුත් පිහිටකුත් නැහැ, බේරන ස්වභාවයකුත් නැහැ. ඉන් පස්සේ අපි ආයෙ බනිනවා දෙවියෝ කියන්නේ කවුද? දෙවියෝ කියලා කෙනෙක් ඉන්නවද? හිටියානම් අපිට පිහිට වෙන්න එපෙයි. මේ ආදි වශයෙන් දෙවියන්ගෙන් ලාභයක් බලාපොරොත්තු වෙන නිසා නොලැබුණහම දෙවියන්ටම බනිනවා. නමුත් පින්නතුනි දෙවියන්ට අපි පේන්නේ නැද්ද? දෙවියෝ අපිව දකින්නේ නැද්ද? දෙවියන්ට අපි හොඳට පේනවා. දෙවියෝ අපිව හොඳට දකිනවා. අපිට දුක් කරදර එළඹෙන හැටි අපි දැනගන්නේ දුක් කරදර වලට මුහුණ දුන්නට පස්සේ. නමුත් සමහර වෙලාවට අපිට දුක් කරදර කම්කටොළු වලට මුහුණ දෙන්න සිදු වෙන බව දෙවියෝ අපිට කලින්ම දන්නවා. එහෙනම් ඇයි දෙවියෝ අපිව ආරක්ෂා කිරුවේ නැත්තේ? ඇයි දෙවියෝ අපිව බේරුවේ නැත්තේ? පින්නතුනි මේකත් අමතක කරන්න එපා. දෙවියන්ට පේන්නේ අපේ දුක විතරක් නෙමෙයි. අපි මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න මේ වෙලාවේ අපි කරන හැම දෙයක්ම උන්වහන්සේලාට බලන්න පුළුවන්. ආන් එහෙම බලහම උන්වහන්සේලාටත් අපිව පේන්නේ අසූචි ගොඩවල් වගේ. ඒ හොඳ අඩුයි, නරක වැඩි. ආන් ඒක නිසා දෙවියන්ගෙන් පිහිට හම්බෙන ප්‍රමාණය හුඟක් අඩුයි. මහා සීලවන්තයෙකුට, මහා ගුණවන්තයෙකුට, උසස් උතුම් පුද්ගලයෙකුට දෙවියන්ගෙන් පිහිට සරණ ආරක්ෂාව නිරන්තරයෙන් ලැබෙනවා. දෙවියන්ගේ අනුග්‍රහය නිරන්තරයෙන් ලැබෙනවා. මොකද ඔහුගේ ජීවිතේ වැඩිපුරම තියෙන කුසලයක් එක්ක. නමුත් තව කෙනෙකුගේ ජීවිතේ වැඩිපුරම තියෙන අකුසලයක් එක්ක. අකුසල් කරන අයට දෙවියෝ සලකන්නේ නැහැ එහෙම. අකුසල් කරනවට දෙවියෝ කැමති නැහැ එහෙම. මිනිස්සුන්ට සලකන්න ගියත් දෙවියෝ අපිට සලකන යම් ප්‍රමාණයක් තියෙනවා. ඒ කුසල අකුසල ධර්මයන්ට අනුව. ඒ නිසා මේ දෙවියන්ට බැන බැන ඉන්න එකේ පින්නතුනි තේරුමක් නැහැ. අපි කරන්නේ මොනවද? කරන්න හිතන්නේ මොනවද? කරන්න යන්නේ මොනවද? මේ අපි කරන වැරදි වැඩ ඔක්කොම දකිනවා. මේ ලෝකේ රහසක් නැහැ. කොහෙවත් රහසක් නැහැ. අපි ඊටාම රහසිගතව කරන දේවල් මේ විශ්ව ලෝකය ඊටා හොඳටම හොඳටම දන්නවා. එන්න මේ කොහෙවත් රහසක් නැහැ. ආන් එහෙමනම් අපි කරපු හොඳ වගේම අපි කරපු නරකත් දෙවියන්ට පේනවා. වැඩියෙන් නරක තියෙන නිසා දෙවියන්ගෙන් ලැබෙන පිහිට හුඟක් අඩු වෙනවා. මේසු හැටියට අපි බණත් අහනවා. පන්සලටත් යනවා. දානෙත් දෙනවා. ඒත් ඉතින්
අකුසල් මැඩගෙන නැගිටින්න උත්සාහ කරන පාටක් මේ සමාජයෙන් පේන්නේ නැති තරම් ඉන්නවා ස්වල්ප පිරිසක්. මොන තරම් බණ ඇහුවත් ජීවිතයට බද්ධ වෙලා නැහැ. ජීවිතයට එකතු කරගෙන නැහැ. ප්‍රායෝගික වෙලා නැහැ ධර්ම ශ්‍රවණය කළාට. නමුත් පින්නතනේ ඒ ටික ප්‍රායෝගික කරගත්තොත් කොයි තරම් උසස් ප්‍රයෝජනයක් තමන්ට ලබන්න පුළුවන්ද? ඒ නිසා හැම දේශනාවක්ම ශ්‍රවණය කරනකොට අඩුතරමේ කරුණු දෙකක් තුනක් වත් එක දේශනාවකින් ජීවිතේ නිවැරදි කරගන්න. අඩුපාඩුවක් දෙකක් දවසකට හදාගන්න. දවසින් දවස වැරදි අඩු කෙනෙක් බවට පත් වෙන්න. අවුරුදු 16 දී තියෙන වැරදි 17 වෙනි අවුරුද්දට ගෙනියන්න එපා. 17 තියෙන වැරදි 18 වෙනි අවුරුද්දට ගෙනියන්න එපා. 20 25 තියෙන අඩුපාඩු 30 35 ජීවිතවලට ගෙනියන්න එපා. ඉස්සරහට යන්න නිවැරදි වෙලා යන්න. ගුණවත් වෙලා යන්න. අන් එතකොටයි අපි දියුණු වෙලා තියෙන්නේ. එහෙම නැත්තම් බණ ඇහුවා කියලා කීවට අහන්නේ ඇහිලා විතරයි තියෙන්නේ. සමහර අය තමන් ගැන වර්ණනා කරන හැටියට ඒ අය ගැන පුදුම හිතෙනවා. බණ ඇහුවා කියලා කියනවා. මේ දේවල් ඉගෙන ගත්තා කියලා කියනවා. දැන් මේ දේවල් කරනවා කියලා කියනවා. මම මෙහෙමයි කියලා කියනවා. එහෙම අහගෙන හිටියහම බලහම ඒ පුද්ගලයා ළඟ කිසි වරදක් නැහැ. හරියම නිවැරදි පුද්ගලෙක්. වැරදි කරන කෙනෙක් නෙමෙයි. හිතෙනවා වුන්ට කියලා බණක් කියව ගන්න. ඒ තරම් තමන් ගුණවත් කියලා කියන්නේ. නමුත් පින්නතුනි ක්‍රියාවට ගිහිල්ලා බලාම ඒ මොකවත් නැහැ. කරන්නේ ඊටාම පහත් වැඩ. කරන්නේ ඊටාම නින්දා සහගත වැඩ. එහෙම වෙන්නේ නැහැ. හරියට භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ ශ්‍රවණය කරලා තිබුණා. සමහර අය කරන්නේ මෛත්‍රී භාවනාව. ඒ තමන් ඉඳගත්ත තැන තව කෙනෙක් ඉඳගෙන ඉන්නවා දැක්කොත් හරියට කේන්තියනවා. පන්සලට ආවහමත් එහෙමයි. සමහර වෙලාවට හැමදාම පන්සලට ගියහම මම ඉඳගෙන ඉන්න තැන මම ඉඳගන්න තැන අද වෙන කෙනෙක් මට කලින් ඇවිල්ලා ඉඳගෙන නම් හිත හොඳ නෑ. ද්වේෂ සහිතයි. ඒ තැනත් දිහා බලන්නේ බැලුවත් බලන්නේ රවල. මෛත්‍රී සහගත බවක් නෑ. මොකද තමන් ඉඳගත්ත තැන ඊළඟ දවසෙත් ඉඳගන්න ලැබුණේ නැති නිසා. ගිහි ගෙදර බැඳීම් අඩු කරගන්න කියලා අද ඒ සියලු දේවල් අත්හැරලා පුර පසළොස්වක පෝය දවසේ උපෝසත සිල් සමාදන් වෙලා පැය 24ක් උපෝසත සිල් ආරක්ෂා කරන්න තීරණය කරගෙන පන්සල් ආපු තැනැත්තා තැනැත්තිය ගෙදරින් ටිකක් මිදිලා ආවා වුණාට ධර්මශාලාවේ තැනක් අල්ලගෙන ඉන්නවා. එතන නොලැබෙන නිසා දවසම සමහර වෙලාවට ද්වේෂයෙන් මත් වෙලා ඉන්නවා. මේ දවස උට හරි පාඩුයි. අංගේ නිසා මෛත්‍රී භාවනාව දියුණු කරන අය එදිනෙදා එළඹෙන හැම කටයුත්තක් ළඟම සිහියෙන් කල්පනාවෙන්
මෛත්‍රී ගුණ පෙරදරි කරගෙන කටයුතු කරන්න උත්සාහ කරනවා නම් ඔවුන්ට මේ භාවනාව දියුණු කරගන්න හරි පහසුයි. සමහර අයට මහ පුදුම මාන්නයක් තියෙනවා. හේතුව මගේ පුටුවේ කවුද ඉඳගත්තේ? එහෙම අහනවා. මගේ පුටුවේ ඉඳ ගන්න ඕනේ මම විතරයි. කාගෙන් අහලාද ඉඳගත්තේ? ගැළපෙනවද ඕකේ ඉඳ ගන්න? වටිනවද ඕකේ ඉඳ ගන්න? මෙන්න නොදන්නකමට ගිහිල්ලා පොඩි ස්වාමීන් වහන්සේ නමක් වෙන්න පුළුවන්. වෙනත් දරුවෙක් වෙන්න පුළුවන්. ගෙදර වෙන්න පුළුවන්, විහාරස්ථානෙ වෙන්න පුළුවන්. ඕක අහවලාගේ පුටුව. ඕක මගේ පුටුව. මොන සුදුසුකම ඇතුවද මගේ පුටුවේ වාඩි වුණේ? නොඑක වචන කියලා දොස් කියනවා. මොකද පුටුව මගේ. ඒක අල්ලගෙන ඉන්නේ. ඒක වෙන කවුරුවත් ඉඳ ගන්න එපා. එහෙම අවස්ථාවලුත් දකින්නවා. මගේ ආසනයේ කොහොමද ඒ අය ඉඳගන්නේ කියලා පිරිසක් හිටියොත් අහන්නත් පුළුවන්. තමන්ගේ අසල්වැසියෙක් හොඳ වාහනයක් අරගත්තොත් තමන්ගේ දරුවට වඩා අල්ලපු ගෙදර දරුවා ශිල්ප ශාස්ත්‍ර කෙරෙහි සමත්කම් දක්වනවා නම් තමන්ට නැති ආභරණ වෙන කෙනෙක් පළඳිනවා නම් දැක්කොත් ඒක හුඟක් අයට ඉවසන්න බැරි දෙයක් බවට පත් වෙනවා. ළඟ ගෙදර කෙනෙක් උදේට හවසට හොඳ වාහනයකින් ගෙනල්ලා ගෙදර ගාව බස්සලා යනවනම් ඒකත් ඉවසන්න බැරුව යනවා. දවසක් දෙකක් එහෙම දැක්කනම් පහුවදාටත් ඒ වෙලාවට බලාගෙන ඉන්නේ අද මොන වගේ වාහනයක එනවද කියලා. සතුටින් නෙමෙයි, ද්වේෂසිතින් බලාගෙන ඉන්නේ. පිච්චි බලාගෙන ඉන්නේ. හදවතින්ම සතුටු වෙලා ආශිර්වාද කරන අය කීයෙන් කී දෙනෙක් ඇද්ද? පින්නතුනි, මේ අකුසල ධර්ම දිහා තමන්ගේ ප්‍රඥා බලයෙන් බලන්න ඕනේ. ආන්හිම නිවැරදිව ප්‍රඥාවෙන් ඒ කාරණාව විමසලා ලස්සන වෙන්න පිරිසිදු වෙන්න කැමති අය සර්ප කුණක් බැහැර කරනවා වගේ අකුසල් වලින් මිදෙන්න උත්සාහ කරන්න ඕනේ. ඒ සර්ප කුණ බැහැර කරන්න කොයි වගේ උත්සාහ කළාද, කොයි විදිහට උත්සුක වුණාද, බැහැර කරගත්ත ගමන් නැවත ගිහිල්ලා හොඳට නාලා ආපහු පිරිසිදු වෙනවා වගේ අකුසල චෛතසිකයක් හිතට ආවහම බාහිර කය පිරිසිදු කරගන්න නැවත ආයෙත් නෑවා වගේ මේ අකුසල සිත පිරිසිදු කරගන්න නැවත උත්සාහ කරන්න ඕනේ. හොඳට නාලා පිටපැත්ත හේදුවට වැඩක් නෑ පින්නතුනි. අභ්‍යන්තරයේ කුණු වෙලා නම් තියෙන්නේ. හැම කෙනෙකුගේම අභ්‍යන්තරයේ පිරිසිදු වෙන එක වටිනවා. අභ්‍යන්තර පාරිශුද්ධත්වයේ ඇති වෙනකොට බාහිර පිරිසිදුකමට අවශ්‍ය මග ඔබට නිකන් මැහැදෙයි. ඒ හින්දා එළිය හොදන්න කලින් ඇතුළ හොදගන්න උත්සාහ කරනවා නම් ඔහු හරි ශ්‍රේෂ්ඨයි. ඊළඟට පින්නතුනි, තමන්ගේ ප්‍රඥාවෙන් හිතේ උපදුන අකුසල් දැකලා මනාව තේරුම් අරගෙන ඒ කාරණාවෙන් මිදෙන්න යම් කෙනෙකුට අපහසු නම් ආර්යයන් වහන්සේලා ඔවුන් පිළිබඳව සතුටක් නම් ඇති කරගන්නේ නැහැ.
නමුත් යමෙකුට උවමනා නම් මේ ඇතිවෙන සිතුවිලි අකුසල්, මේ අකුසලයේ එක්ක ජීවත් වුණොත් මට නිරය ඒකාන්තයි, ශ්‍රේෂ්ඨ මනුෂ්‍ය ජීවිතයත් ලැබිලා, උතුම් බුද්ධාන්තරයත් ලැබිලා, මේ සම්මා සම්බුද්ධ ශාසනය ඇසුරු කරන්න අවස්ථාවත් ලැබිලා, තවත් අකුසල් වලින් පෝෂණය වෙන්නේ මොකටද? වහවහා මේ අකුසලයෙන් මම ඈත් විය යුතුයි කියලා යම් කෙනෙක් හිතනවා නම්, අකුසලයෙන් බේරෙන්න අදහසක් ඇති කර ගන්නවා නම්, අකුසල් ඉපදෙනවා කියලා සිහිය තියෙනවා නම්, ආචාර්යයන් වහන්සේ උපාධ්‍යයන් වහන්සේ ළඟට ගිහිල්ලා හෝ වෙනත් සංඝ පීතෘවරයන් වහන්සේ නමක් ළඟට ගිහිල්ලා හෝ තමන් මෙන්න මේ විදිහේ අකුසල චිත්තයන්ගෙන් පීඩාවට පත් වෙනවා කියන කාරණාව සඳහන් කරලා ඒ අකුසලයෙන් මිදෙන්න මගක් කියලා දෙන්න කියලා උන්වහන්සේලාගෙන් ඉල්ලීමක් කරන්න පුළුවන්. පින්නතුනි, අකුසලයේ හිතේ පැහැෙනවා කියන එක කොයි තරම් බලවත් වෙන්න ඇද්ද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ අකුසලයෙන් මිදෙන හැටි ආචාර්යයන් උපාධ්‍යයන් වහන්සේලා ළඟට ගිහිල්ලා කියලා විසඳුමක් ඉල්ලගන්න යනකොට උන්වහන්සේලා පේන්නේ හිටියේ නැත්තම්, මුණ ගැහුනේ නැත්තම්, උන්වහන්සේලාගෙන් උත්තරයක් ලැබුණේ නැත්තම් gediye ගහලා සංඝයා රැස් කරලා හෝ තමන්ට පහළ වුණ අකුසල් සිතුවිල්ල ඉවත් කරගන්න හැටි උන්වහන්සේලාගෙන් අහලා දැනගන්න කියලා සඳහන් කරනවා. අකුසල සිතුවිල්ල සිතේ ඉපදුනහම ඒ ගැන මෙනෙහි කරලා අකුසල් බව දැනගෙන අයින් කරගන්න කටයුතු කළ යුතුමයි. එහෙම නැත්තම් ආචාර්යයන් උපාධ්‍යයන් වහන්සේලා සංඝ පීතෘවරයන් වහන්සේලා ළඟට ගිහිල්ලා එහෙමත් නැත්තම් gediye ගහලා භික්ෂූන් වහන්සේලා රැස් කරවලා උන්වහන්සේලාට කාරණාව කියලා මට එයින් මිදෙන හැටි කියලා දෙන්න ස්වාමීනි කියලා ආයාචනා කරලා අකුසලයෙන් මිදෙන්න අවවාදයක් ඉල්ලගන්න කියලා සඳහන් කරනවා. පින්තුනි, gediye ගහලා හරි භික්ෂූන් රැස් කරවන්න කියලා කිව්වේ. එහෙම කියන්නේ භාවනා කරන භික්ෂූන් වහන්සේලාට හරි ගිහිල්ලා කියන්න කියනවා. ආරාමයක වැඩ ඉන්න භාවනානුයෝගී භික්ෂූන් වහන්සේලා නිතර භාවනානුයෝගීවමයි වැඩ ඉන්නේ. උන්වහන්සේලා නිතර මුණ ගැහෙන්න බෑ, එක ආවාසයක ඉන්නවා. නමුත් සමහර වෙලාවට දකින්නේ උදේ දානේ වළඳන වෙලාවට විතරයි. දවසටම එකපාරයි. එහෙම නැත්තම් දවල් දානේ වළඳන වෙලාවටත් දකින්නවා. දවසකට දෙපාරයි. තවත් සමහර වෙලාවට හවස බුදුන් වඳින වෙලාවටත් දකින්න පුළුවන්. එක පාරක් දෙකක් තුනක් හැර නිතර නම් දකින්න ලැබෙන්නේ නැහැ. තමන්ගේ ආධ්‍යාත්මික කටයුතු වෙනුවෙන් උන්වහන්සේලා වැඩි කාලයක් කැප කරලා කටයුතු කරන නිසා. නමුත් සංඝාරාමයක මේ gediye ගහනවා කියලා කියන්නේ සංඝයා රැස් කරවන්න නාද කරන යම් උපකරණයක්. ඒක බොහෝ වෙලාවට හදන්නේ හොඳ දැව වර්ගයකින් අරගත්ත කොටයක් ඇතුළට හාරලා තමයි මේක හදලා තියෙන්නේ. ඔබ මේ gediye ගහනවා කියන කාරණාව හුඟක් දෙනා මං හිතන්නේ දන්නවා. තවත් ශක්තිමත් කෙටි පොල්ලකින් බෙනය සහිත අර කොටයට පහර දුන්නහම ලොකු හඬක් නැගෙනවා. ආරාමයක මේ gediye ගහපු වෙලාවට යම් තැන්වල භාවනානුයෝගීව වැඩ හිටියනම් යම් භික්ෂූන් වහන්සේලා පිරිසක් උන්වහන්සේලා පවා
ස්ථානයේ රැස්විය යුතු තැනට රැස් වෙනවා. මොකද මේ ගෙඩිය ගහන එක එක හේතු තියෙනවා. මේ ගෙඩිය ගහන වෙලාවල් තියෙනවා. ඒ වෙලාවට අමතර වෙලාවක මේක නාද කළොත් ආයතනයේ ඇතුලේ මොකක් හරි කරදරයක්. මොනම හෝ කාරණාවක් නිසා හෝ සියලු භික්ෂූන්ට රැස් වෙන්න කියලා මේ කියන්නේ. අංගින්ද භික්ෂුන් වහන්සේලා රැස් වෙනවා. සඳහන් කළා එහෙම gediya ගහලා රැස් කරවලා හරි මේ සියලු සංඝයාට තමන්ගේ ප්‍රශ්න කියන්න. මගේ හිතට මෙන්න මේ වාගේ අකුසල විතර්කයක් ඇවිල්ලා තියෙනවා. මේ අකුසල විතර්කයෙන් මට මිදෙන්න ක්‍රමයක් කියලා දෙන්න කියලා බොහොම බැගෑපත්ව ඉල්ලීම් කරන්න කියලා කියනවා. පින්නතනි එහෙම බොහෝ දිනෙක රැස් කරාම එහි ආදීනව කියලා දීලා එයින් මිදෙන පිළිවෙලත් කියලා දෙන්න පුළුවන් එක්කෙනෙක් හරි එතන ඉන්න පුළුවන්. මේ කය විනිවිද දකින්න හැටි කියලා බෙදලා දක්වලා මනාව කරුණ අවබෝධ කරවන්න පුළුවන් එක්කෙනෙක් හරි එතන ඉන්න පුළුවන්. එහෙම සඳහන් කරනවා. ඒ එක්කෙනා හරි ඔබට මේ සංසාරයෙන් මිදෙන්න අවශ්‍ය මඟ විවර කරලා දෙයි. එන්නතනි මේ ශාසනයේ තියෙන විශේෂයක්ම තමයි මේ පැහැදිලි කරන්නේ. කෙනෙකුට සංසාරයෙන් එතර යන්න උවමනා නම් කෙනෙකුට සතර අපායෙන් මිදෙන්න උවමනා නම් අනුකම්පා කරලා ඒ මඟ කියලා දෙනවා. පින්නතිනි යමෙකුගේ හිතට යම් අකුසලයක් ආවහම ඒක හංගගෙන ඉන්න කියලා කොතනවත් මේ ශාසනය කියන්නේ. ඒක ශාසනයේ තියෙන තවත් ඊටාම සුවිශේෂී ලක්ෂණයක්. ඒ අකුසල සිතුවිල්ල හංගගෙන ඉන්න එපා. මොකද ඒක සංගව ගන්න තමන් ඊටාම අනාරක්ෂිත කෙනෙක් බවට පත් වෙනවා. මොහොතින් මොහොත හිත ඇතුලේ අකුසල් වැඩෙනවා. මොහොතින් මොහොත ඒ රාගය, දේශය, මෝහය හිත ඇතුලේ කැකෑරෙනවා. කැකෑරෙනවා වැඩෙනවා කියලා කියන්නේ ගත පුරා පැතිරෙනවා. තව මොහොතක නොසිතූ පරිදි ඔහු සොයා මරණය එන්න පුළුවන්. ඊටාම දුක්ඛදායක උපතකට ඊළඟට හුරුමකම් කියනවා. ආන්ගේ නිසයි සඳහන් කළේ අකුසල සිතුවිල්ල හංගන්න එපා. හිතට ආව ගමන් තනියම මැඩගන්න බැරි නම් විහාරස්ථානයේ gediya ගහලා සංඝයා රැස් කරවලා හරි ස්වාමීනි මෙහෙම අකුසලයක් හිතේ තියෙනවා. මට මේ අකුසල චෛතසිකයෙන් මිදෙන්න ඕනේ. මට ඒකට මග කියලා දෙන්න කියලා ඉල්ලීමක් කරන්න කියනවා. ඒක ලැජ්ජාවට කාරණාවක් නෙමෙයි. ඒක සතුටට හේතු වෙන කරුණක්. මගේ හිතේ මෙහෙම අකුසලයක් ඉපදිලා තියෙනවා කියලා ඒ උතුමන් වහන්සේලාට කියහම කවුරුවත් ඒ පුජ්‍යලයා සමච්චලයට ලක් කරන්නේ විවේචනයට ලක් කරන්නේ නැහැ. චෝදනාවට ලක් කරන්නේ නැහැ. ද්වේෂ සහගතව ඔහු දිහා බලන්නේ නැහැ. අනුකම්පා කරනවා. අපි යන මගට මොහොත් යොමු කරගත යුතුයි. මොහොත පිහිට විය යුතුයි කියලා. ඒ නිසා නොසංගවා ඒ කාරණාව තනියම විසඳ ගන්න බැරි නම් සංඝයාට දන්වලා පිළිතුරක් ලබා ගන්න එක හරි වටිනවා. තම අකුසලයේ අනිත් සබ්‍රහ්මචාරීන් වහන්සේලාට දන්වලා ඉක්මනින්ම එයින් මිදෙන්න කියන කාරණාව විශේෂයෙන් සඳහන් කරනවා. අකුසලයට සමග වැඩි කාලයක්
යෙදෙන්න අවසර මේ ශාසනය දෙන්නේ නැහැ. පින්නතුනි සම්මා සම්බුද්ධ ශාසනය කොයි තරම්නම් ශ්‍රේෂ්ඨද? පින්නතුනි ධර්ම දේශනාවට තියෙන කාලය නිමා වෙලා නිසා අපි අද ධර්ම දේශනාව මෙතනින් නිමා කරනවා. මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කළ ලක්වැසි ලෝවැසි ඔබ සියලු දෙනාටම ඊටම ඉක්මන් භවයක ඊටමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහාම මේ පුණ්‍ය සම්භාර ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. දේශනාව පවත්වා වදාළ පූජනීය කෝරළයාගම සරණතිස්ස ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය සැලසේවා. සාදු සාදු සාදු. මෙම දේශනාවේ දායකත්වයන් පිළිබඳව සිහිපත් කිරීම. පෙළියන්දල සුවාරපොළ කොස්පැලෑන වත්ත පදිංචි WG ආයේෂා මාධවී මහත්මියගේ ප්‍රධාන අරමුණ වන්නේ මෙම දෙසැම්බර් මාස 25 දිනට 57 වන ජන්මදිනයේ යෙදෙන LAD අයිරාංගනී මෑණියන් වහන්සේට සුබ උපන් දිනයක් මෙන්ම නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමයි. එලෙසින්ම WG විමලසේන පියාණන්ට නිදුක් නිරෝගී සුව සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමටත් දෙසැම්බර් මාස 22 වන දිනට ජන්මදිනය යෙදෙන WG මහේෂ් චාමින්ද වැඩිමහල් සොයුරාට නිදුක් නිරෝගී සුව සහ දීර්ඝායුෂ මෙන්ම තම ව්‍යාපාර කටයුතු සඳහා ආශිර්වාද කිරීමටත් WG දිනේෂ් අනුරාධ බාල සොයුරාට සහ SA දිනුක් තිවෙන් පුංචි පුතණුවන්ට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත් 15 වසරකට පෙර අභාව ප්‍රාප්ත VR සෝමාවතී සහ HM මිසිනෝනා මිත්තනියන් දෙපළටත් අභාව ප්‍රාප්ත ආර්යදාස සීයා සහ ගිරිගෝරිස් ගමගේ සීයාටත් සිව් වසරකට පෙර අභාව ප්‍රාප්ත කේ අමරාවතීද සිල්වා තම නැන්දනියටත් දස වසරකට පෙර අභාව ප්‍රාප්ත හෝමාගම විසූ වෙල්සන් කරුණානායක බාප්පාටත් පසුගිය වසරේ අභාව ප්‍රාප්ත HM ගුණරත්න මාමාද ඇතුළු දෙපාර්ශවයේම පරලෝ සැපත් සියලුම ඥාතීන්ට හා සංසාරගත සියලුම ඥාතීන්ටත් පින් අනුමෝදන් කිරීමටත් එවැගේම පින්වත් දේශකයන්න් වහන්සේටත් වැඩසටහන සංවිධානය කළ සැමටත් බෞද්ධ මාධ්‍යාලයේ සැමටත් ධර්ම ශ්‍රවණය කළ සැමටත් සුජීවත්ව සිටින පවුලේ සියලුම ඥාති හිත මිත්‍රාදීන්ටත් උතුම් ධර්මාවබෝධය පිණිසම මේ කුසලය හේතු වේවා යන ප්‍රාර්ථනාවෙන් එම පින්වතුන් මෙහි දායකත්වයෙන් කටයුතු කරනවා. දේශනා මාලාව ඉදිරිපත් කිරීමේ සංකල්පය සහ සංවිධායකත්වය දරනු ලබන්නේ හේමක ඩයස් මහතා සහ රාජී ඩයස් මැතිණියයි. එසේනම් යලිත් ලබන සතියේ හමු වෙනතුරු පින්වත් ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. චක්ඛුං උදපාදී දහම ඇස පහළ වේවා ධර්මය දකීවා